दोस्तर सेवक के दिन पुत मवगे सह दुवगे अवमंगल्य पशुदीन सिधुकिरीमट अपि कटयतु सूदानं कलिमु मूलिक कटयतु संधा मम अवश्य तेंगवलट गियमि वैन हेल्सिन गेन पिटनोगोस गेदर कटयतु संविधाने कलेय लंगम जातीन नोव बैविंद आतर्तसिय पियागे अवमंगल्य संधा पिटत्व गिय बैविंद लियकीविली परीक्षा कर बलीम अपदेदेना अतिन्म सिधुविय वेस्टेनरा महात्मियगे नीतिज्ञयागे लिपिनय सोयागत मम वैन हेल्सिनगे उपदेशानुव ओहुट लीवेमि अयगे लियकीविली मनासे सकस्कोर तिबू अतर मलकंद तेंपत कलयुतु स्थाने पवा संदहन्व तिबुनि मे सियल्ल एकट बैंदमा मुद्राव तबनमात समगम वैन हेल्सिन कांबरेट आवेय लुसीगे लियुम कियुम्वल एतरम वेदगत देयक नै लिपि वगे कुई सटहन वगे कुई अलुतिन पटंग दिनपोत कुई हम्बुना हेट आतरुत्तावम एयलगिनुत्तहला मेवाइन समहरा मगे प्रयोजनेट गन्नो ओन ओहु कीवेय वडकटेतु अवसान कर निंदते यामट पेर अपि लुसीगे मुत्तदेहे बलीमट कियमु मलशालावे अय मुत्तदेहयत् कांबरेयत् अगेट सकस कर तिबुनी लुसीगे मुहुन कोतरम प्रियंकरव हा सौम्य लेस विद्यामान ऊयेद यत् मामे बलासिटिन्ने मलसिरुरक् दिसदै सितागैन्म पवा मट अपहसु विय महाचार्यवरया हंगीमेन तोरव मेन अय दिस मोहतक बलासिट कांबरेन पिटविय साले तिबु अलुत् पार्सलयक् लिहा सुदुलूनु मल वगयक् गेना हेतेम एवा लुसीगे मलसिरुर वटा इस तम गेलबंदि कुडा रन कुरुसय एगे मुवमत तबा रेद्देन मुहुन वसीय कांबरेन पिटव अलुत्तंदु मारुकरमीन सिटियदी मावेता वैन हेल्सिन हेटोब गेनोन मिनिय कपन उपकरन याई अंगट नोदेनी कीय ऐ पश्चात मरण परीक्षणयक पवत्तान्नद मिनिय कपन्नद ओ एवनाट पश्चात मरण परीक्षणयक नेवे मटोन लुसीगे बेल कपला हृदय वस्तु एरन दान्नाय हबै काटवत दनिन्नारिन्न एपा हाँ ओब दोस्तर केनिक वेलत बायोन हैटी ओब लुसीटा आदरे कलेक एत्त कपन वडे मंकरन ओबट तीने उदव्वट इन्ने एक वितराय मांगितन हिटिये मे वडे अद रैकरन्नाय नमु तातर नेत्तु अद बै तातगे अवर मंगल्ले अहवर वेला हिटेया एविला मिनिय बलल इवरो नाम मिनिय पेट्टियट दायने ओक्कोम निदागत्तट पस्से पेट्टिये पियन गलवला पेत्तकिन तियला अपि ऑपरेशन एक पटंगमु पस्से तिबुनु हेटियटम तियला वहमु एतकोट ओबई माय अरुनम वेन कवुरुत् दन्ने नै मट इवसुम नैति विय ऐ अपि हेम करन्ने लुसी मेरिला ऐ तेरुमक नैतुव एयागे शरीरे कपल कोटल दान्ने मिनिय कपन्न ओने नैत्तम कपन्न उमनावकुत् नैत्तम कपल वेडकुत नेत्तम एकेन याट प्रयोजनेकुत नेत्तम अपट प्रयोजनेकुत नेत्तम विद्यावट अति सेतकुत नेत्तम मिनिस संहतियेट वेडकुत नेत्तम ऐ अपि मेक कराने बलागिन गियाम मेक दुष्ट क्रियावक वैन हेल्सिन मगे करट अत दमा बोहोम मोलोक विदिहट कथा कलेय यालुआ जोन ओबे तेत गतिय गेन मट कनगाटुई ए हिंदा मं ओबट कैमती ओब कियने हरे नमुत ओब नोदन्न देवल तियनवा पस्से एवा ओबट दनगन्न लबेवी एवा होंद देवल नेमे अवुरुदु गानक्म ओब देखला तियनवने मं वेड करन हटे मं किसीम देयक करला तियनवद तेरुमक नैतिव नै हेम देयक्म करन्ने तेरुमक ऐतिव मट वरदिन्न पुलुवन मोकद मात मनुस्सेक्ने नमुत मं वेड करन्ने होंदट कल्पना करला सिहि बुद्धिय योदला एकने ओब माव गेन्व गत्ते ओब देखने मं आतरट इड दुन्ने नै लुसीव इंबिन्न ओब देखने लुसी कोच्चर लस्सनट मट स्तुति कलाद कियला मं कल देट मं ऐट प्रतिज्ञावत दुन्ना ऐट सामे उदाकरणवा कियला ऐ एस्पिया गत्ते मं गेन विश्वासे तियलाई ओब मेच्चर कल माव विश्वास कला वगे तव दुरटत माव विश्वास करान्न ओब माव विश्वास नोकर मटे सहाय नोदी इन्नवनम मुनुवा करन्नद मगे वेडकोटस मन तनियम करनुवा अपे इदिरी तियेन्ने महा भयानक वेडकोटसक अपि देन्ना
දෙන්නෙක් නෙවී එකා වගේ වැඩ කරමු. නැත්නම් මං තනියෙන් මේ බාර ධූර කාර්යයට අත තියන්නද? ඔහුගේ අත අල්ලාගත් මම මගේ පූර්ණ සහයෝගය ඔහුට දෙන බව ප්‍රතිඥා දුන්නෙමි. ඔහු සිය කාමරයට වැද දොර වසා ගත්තේය. එක මෙහෙකාරියක් තරප්පු පෙළ නැග මිනිය තියෙන කාමරය ඇතුළට යනු මට පෙනුනි. ඇයගේ ස්වාමි භක්තිය කෙරෙහි මා තුළ ඇති වූයේ පැහැදීමකි. මම දවල් වනතෙක් නිදා ගත්තෙමි. වෑන් හෙල්සි මගේ ඇඳ ළඟට අවුත් කතා කළේය. ජෝන්, අර මිනි කපන ආයුධ ගැන ඔබ වෙහෙස වෙන්න ඕනේ නෑ. අපි එක කරන්නේ නෑ. ඇයි නැත්තේ? එක්කෝ කල් වැඩි නැත්තම් පහුණා වැඩි. ඒකේ තේරුම මේ බලන්න. ඔහු අතටගෙන පෙන්වූයේ ඊයේ ඔහු ලුසීගේ මුව මත තැබූ රන් කුරුසියයි. මේක රෑ හොරකම් කරලා. එහෙනම් ඔය තියෙන්නේ. මම මේක දැන් හොයාගත්තේ හොරකම් කරපු අර වැඩකාර ගෑණි ළඟ තිබිලා. ඊයේ රෑ ඒ ගෑණී මිනිය තියෙන කාමරේට රිංගලා මේක හොරකම් කරලා. ඒකි දන්නේ නෑ ඒකි කළ මෝඩකම කොච්චර බරපතලද කියලා. දැන් කරන්න දෙයක් නෑ. නොදැන කළ වරදට මොනව කරන්නද? නමුත් විපාකය බරපතලයි. අලුත් අපිරහසක් ගැන හිත යොමු කිරීමටත් අලුත් ගැටලුවක් හා පැටලෙන්නටත් මට ඉඩහැර ඔහු පිටවිය. දහවල් වූ පසු නීතිඥයා පැමිණියේය. අවමගුල් කටයුතු සංවිධානය කර ඇති පිළිවෙල ගැන සිය සතුට පළ කළ හෙතෙම වෙස්ටෙන්රා මහත්මිය මරණය බලාපොරොත්තුවෙන් සිටි නිසා සිය බූදලය සම්බන්ධව සෑම කටයුත්තක්ම නිරවුල්ව තැබූ බවත් ලුසීගේ පියට අයත් සුළු වස්තුවක් හැරුණ විට සම්පූර්ණ බූදලයම නිරවුල් ලෙස ආතර් හෝම්වුඩ් මහතාට තෙස්තමේන්තු කොට දායාද කර ඇති බවත් හෙළි කළේය. වැඩිදුරටත් ඇයගේ බූදලය ගැන කරුණු විස්තර කර නීතිඥයා ඇය මුළු බූදලේම අනාගත බෑනා නමට ලියා දුවගේ නමට කිසිත් නොපැවරීම ගැන තමා විරුද්ධව කතා කළ බවත් ඒ ගැන නොතකා මුළු බූදලේම ආතර්ගේ නමට ලියා දායාද කිරීමට ඇය එකහෙලා තම කැමැත්ත පළ කළ බවත් යම් හේකින් තමාගේ ඉල්ලීම මත ඇය සිය බූදලේ දුවගේ නමට ලීවේ නම් දුවද ඇය සමග මිය යාම මත මුළු වස්තුවම තෙස්තමේන්තු රහිත බූදලයක් වී පිටස්තර පුද්ගලයෙකු වශයෙන් ආතරට අහිමි වී දුරස්ත නෑයින්ට අනුප්‍රාප්ති නීතිය අනුව හිමිවීමට තිබූ බවද පෙන්වා දුන්නේය. වෙස්ටෙන්රා මහත්මියගේ දුරදක්නා නුවණ නිසා ආතර් හෝම්වුඩ් මහතාට බූදලයේ හිමිවීම ගැන ඔහු සිය අකලංක ප්‍රීතිය පළ කර පිටව ගියේය. සවස පහට පමණ අතර පැමිණියේය. ඔහු මාත් සමග කාමරයට ඇතුළු විය. මම ඇගේ මුහුණ වසා තිබූ රෙද්ද ඉවත් කළෙමි. දෙවියනි, ඇය කොතරම් ලස්සනද! ඇයගේ මුහුණ එන්න එන්නම ලස්සන වෙන හැටි. ජැකී, ලුසී ඇත්තටම මැරිලද? ආතර්ට ඉබේම කියවිනි. මම ඔහු අස්වැසීමි. බොහෝ අයගේ මුහුණ මරණින් පසු තිබුණාට වඩා ලස්සන වන බව මම පහදා දුන්නෙමි. අවසන් වරට තම ප්‍රියාවියගෙන් සමුගත් ආතර් කාමරයෙන් පිටත් වූයේ කිහිප වරක් පස්ස හැරී බලමිනි. ආතර් විසිත්ත කාමරයට ආකල වෑන් හෙල්සින් මිනි පෙට්ටිය වසා ඇන තද කරන ලෙස බාරකරුගේ මිනිසුන්ට දන්වා මා වෙත ආවේය. ලුසී ඇත්තටම මැරී ඇත්තැයි ආතර්ට ඇති වූ සැකය ගැන මම ඔහුට සඳහන් කළෙමි. පුදුම වෙන්න දෙයක් නෑ. දැන් පොඩ්ඩකට විතර ඉස්සර මටත් එහෙම සැකයක් ඇති වුණා. ඔහු උත්තර දුන්නේය. රාත්‍රී කෑමෙන් පසු කතාව පටන්ගත් වෑන් හෙල්සින් ලෝඩ් යනුවෙන් ආතර් ඇමතූ නමුත් තමාට වඩාත් කුළුපඟ ලෙස ආතර් කියා අමතන ලෙස හේ පැවසීය. ඉන්පසු හෙල්සින් මල ලුසීගේ යහපතටත් අන් අයගේ යහපතටත් තමා කෙරෙහි විශ්වාසය තබන ලෙස ඔහුගෙන් ඉල්ලා සිටියේය. ඔබ කෙරෙහි තියෙන මගේ විශ්වාසය ගැන මං අමුතුවෙන් කියන්න ඕනේ නෑ ප්‍රොෆෙසර්. දැන් ඔබගෙන් මං යමක් අහන්නද? අහන්න ප්‍රොෆෙසර්. මම දන්නවා ලුසීගේ අම්මා එයාගේ මුළු බූදලේම සිය අන්තිම කැමති පත්‍රයෙන් ඔබට ලියලා තියෙනවා කියලා. නෑ, වෙන්න බෑ. නමුත් වෙලා තියෙන්නේ එහෙමයි. දැන් ඔබට ඒ ගැන කැමති දෙයක් කරන්න පුළුවන්. නමුත් මට ඔබෙන් එක අවසරයක් ඕන. ලුසීගේ ලියුම් කියුම් ආදිය දැනට මගේ භාරයට ගෙන නිකමට නෙවෙයි, ලොකු වැඩකට රහසිගතව තියාගන්න.
ඕන දෙයක් කරන්න ඩොක්ටර්. ඔබටවත් පෙන්වන්නේ නෑ නියම කාලේ එනකන්. කමක් නෑ. ඔබ හරි. අපේ ඉදිරියේ විශාල දුෂ්කර කාර්යයක් තියෙනවා. අපි එඩිතර වෙමු. එකා වගේ අපේ යුතුකම ඉටු කරමු. එතකොට ලුසීටත් අප සැමටත් විමුක්තිය හා සාමය උදා වේවි. ආතර්ගේ කාමරයේම සෝපාවක් මත මම නිදා ගත්තෙමි. වෑන් හෙල්සින් මිනි පෙට්ටිය තුළ සැතපෙන ලුසි තනි නොකර කාමරය තුළ මුර සංචාරය කරන්නට විය. සුදුලූණු මල්වලින් මුළු රාත්‍රියම සුවඳ කැවිණි. මීනා හාකර්ගේ දිනසටහන් පොත සැප්තැම්බර් 22 දා එක්සිටන් බලා යන දුම්රියේ දීය. ජොනතන් නිදා සිටි. ඔහු නැති සොවින් ලුසි සමග මා විඩ්බි නගරයේ ගත කළ කාලයත් පොහොසත් නීතිඥයෙකු සහ ව්‍යාපාරිකයෙකුව සිටින ඔහු හා දැන් මා ගෙවන කාලයත් මගේ සිහියට නැගේ. එමෙන්ම හොකින්සන් මහතාගේ මරණය හා ජොනතන් අද හදිස්සියේම කම්පනයකට පත්වීමද මගේ හිතට වද දෙයි. මා යලිත් දිනපොත සටහන් කරගෙන යා යුතුය. ලඝුලේඛනයේද නුහුරු වී යන බැවින් කම්මැලිකම යන්නත් එක්ක එය හොඳය. හොකින්ස් මහතාගේ අවමගුල් උත්සවය චාම් ලෙසත් උදාර ලෙසත් පැවැත්වුණු අතර ඊට සහභාගි වූ හිතවතුන් ටික දෙනා අතර සිටගත් ජොනතන් සහ මම අපගේ හිතවතා අපගෙන් වෙන්ව යන සැටි බලාගෙන සිටියෙමු. අපි හයිඩි පාක් පිට්ටනියට අවුත් එහි මදක් විවේකගෙන පිකටිලි ප්‍රදෙස හරහා ඇවිත්තෙමු. ජොනතන් නැවිත්තේ මගේ අතින් අල්ලාගෙනය. අශ්වකරත්තේක වාඩි වී සිටි ලස්සන තරුණියක් දෙස බලාගෙන මා ගමන් කරද්දී මගේ අත අදිමින් මිරිකූ ජොනතන් දෙයියනේයි තිගස්සුණු ගතියකින් කීහ. ඔහුගේ සෞඛ්‍ය ගැන සෝදිසියෙන් සිටින මම ඔහුගේ මෙම තිගැස්මට හේතුව කුමක්දැයි සෙවීමි. ජොනතන් නතර වී දුර්වලව භ්‍රාන්ත වූ මුහුණින් යුතුව නෙත්යොමාගෙන සිටියේය. ඔහුගේ නෙත් අඩක් සන්ත්‍රාසයෙන්ද අඩක් විමතියෙන්ද පිරී තිබුණි. ඔහු බලාගෙන සිටියේ උස මිනිසෙකු දෙසය. ගිරා හොටක් වැනි නාසයක් කළු උඩු රැවුලක් උල් යටි රැවුලක් ඇති ඒ මිනිසා අර ලස්සන කෙල්ල දෙස බලාගෙන සිටියේය. ඔහු අප නොදුටුවේ ඒ නිසාය. ඔහුගේ මුහුණ මුස්පේන්තු එකකි. එහි වූයේ අදම ක්‍රූර රාගනිශ්‍රිත බැල්මකි. රතු තොල් නිසා සුදු පැහැය පැහැදිලිසේ පෙන්නුම් කළ දිගු දත් සතෙකුගේ මෙන් උල්ව තිබුණි. ජොනතන් ඇසිපිය නොහෙලා ඔහු දෙස බලා සිටියේය. ඔයා දන්නවදේ කවුද කියලා ජොනතන් කතා කළේ අඩ නින්දෙන් මෙනි. අනේ නෑ අනේ, ඇයි එහෙම ඇහුවේ? එයා තමා ඒ මිනිහා. මගේ දුප්පත් ජොනතන් කුමක් නිසා හෝ තැතිගෙන සිටියේය. ඔහු බිමට වැටෙන්නට නොදී මම ඔහුගේ සිරුර මා වෙත බර කර ගත්තෙමි. සාප්පුවකින් එළියට ආ අයෙකුගෙන් පාසලයක් ගත් ඒ තරුණිය රැගත් අශ්වරථයේ පිටත් විය. ඒ සමගම අර උස බීකරු පෙනුමක් ඇති පුරුෂයා ඇයගේ රථය පිකඩිලි පෙදෙසෙන් ඉහළට ඇදෙද්දී ඒ දෙසට පා නගමින් අන් අශ්‍රියකට කතා කළේය. ජොනතන් ඔහුගේ ඇස් ඉවතට නොගෙන දොඩවන්නට විය. මං හිතන්නේ ඒ තමා කවුන්ට්. එයා දැන් ඉලන්දාරි වෙලා. මගේ දෙයියනේ. ඒක එහෙමනම් මගේ දෙයියනේ. මං දැනගෙන හිටියනම් වැඩිදුර ප්‍රශ්න අසා ඔහුට පීඩා කිරීමට බිය වූ මම නිහඬ වීමි. මම ඔහු ග්‍රීන් පාක් උද්‍යානයට ගෙන ගියෙමි. අපි එහි බංකුවක වාඩි වූවෙමු. විනාඩි කීපයකින් මගේ උරහිස මත හිස තබාගත් ඔහු නින්දට වැටුණේය. ඔහුගේ සෞඛ්‍ය තත්ත්වයට හොඳම ප්‍රතිකාරය නින්ද බව දන්නා මම ඔහුට නිදන්නට ඉඩ හළමි. විනාඩි කීපයකින් අවදි වූ ඔහු ප්‍රබෝධමත්ව කතා කළේය. ඇයි මීනා, මං නිදාගෙනද උන්නේ? අනේ, ඔයාට කරදරයක් වුණාද? යමු අපි කොහේ හරි ගිහිල්ලා තේ එකක් බොමු. ඔහුට ඒ අඳුරු කාල පරිච්ඡේදයේ සිත්තින් කම්පනයෙන් පසු අමතක වූවාක්සේ මේ අපූරු මිනිසකු දැකීමේ සිද්ධිය නින්දෙන් පසු අමතකව ගියාක් වැන්න. මෙම අමතක වීමෙන් ගතිය ඔහුට නරකක් වේද? මේ ගැන අහන්නත් බෑ. එදා මා පාර්සල් කළ ඔහුගේ දිනසටහන් බැලීමට කාලය එළඹ ඇත්ත. ආ ජොනතන්, මගෙන් වැරැද්දක් සුදු වුණොත් ඔබ මට සමාව දෙන බව මම දනිමි. මේ සියල්ල ඔබේ යහපතටයි. පසුව ගෙදර ආ විට පාළු ගතියක් දැනුනි. අපේ හිතවතාගේ නිවස හිස්ව ඇත. ජොනතන් මැලවී සිටි.
වෑන් හෙල්සින් නම් කෙනෙකුගෙන් මා නමට විදුලි පුවතක්ද ඇත. දින පහකට පෙර වෙස්ටරා මහත්මිය මලා, පෙරේදා ලුසී මලා දෙන්නාගේම භූමදානය අද සිදු කළා. ඕ වචන ටිකයි. එහෙත් කොතරම් විපතක්ද, කොතරම් දුකක්ද. දුප්පත් වෙස්ටරා මහත්මිය, දුප්පත් ලුසී දෙන්නම අපගෙන් සදහටම වෙන් වෙලා. දුප්පත් තාතර, පව්, මේ සියලු දුක් කරදර උසුලලා සිටීමට දෙවියනි අපට පිහිට වෙන්න. දොස්තර සේවට්ගේ දිනපොත සැප්තැම්බර් 22 වැනිදා. සියල්ලම අවසානයි. ආතර් කිවින්සිද සමග යන්නට ගියේය. ආතර් සහ මාමෙන් කිවින්සිද ලුසී වෙනුවෙන් දුකට පත්වන බව මම දනිමි. එහෙත් ඔහු දුක දරාගෙන සිටියේ නිර්භීත සොල්දාදුවෙකු සේය. වෑන් හෙල්සින් විවේකයෙන් සිටී. අද රෑ ඇම්ස්ටර්ඩෑන් ගොස් හෙට රෑ ආපසු එන්නයි ඔහුගේ බලාපොරොත්තුව. ලන්ඩනයේ සිට ටික කාලයකට වැඩවගයක් කිරීමට ඇති බව ඔහු පවසයි. ඔහු මා සමග නතර වනු ඇත. පසුගිය දිනවල අධික ලෙස මහන්සි වූ මහාචාර්යවරයා ගැන මට දුක සිතේ. ඔහු නිතරම බර කල්පනාවේ යෙදී සිටි. ඔහු තමාගේ සිත දැඩි ලෙස පාලනය කරගන්නා අයුරු පසුගිය දිනවල ඔහුගේ මුහුණින් පිළිබිඟු විය. ලුසීගේ ශරීරයේ නහරවලට තමාගේ ලේ ඇතුල්වන විට තමාට දැනුනේ දෙවියන් ඉදිරියේ තමා ඇය සමග එක් වූ බවයයි. ආතර් අවමංගල්‍ය උත්සවයෙන් පසු අපහා කතා කරමින් සිටියදී පවසත්ම මහාචාර්යවරයාගේ මුහුණ වෙනස් වූ හැටි මතකය. අනෙක් අය ලේ දුන් හැටි අපි ආතර්ට හෙළි නොකළෙමු. ආතර් සහ කිවින්සි මොරිස් දුම්රියපොළට ඇරලීමෙන් පසු අශ්වකරත්වය තුළ තනි වූ වෑන් හෙල්සින්ද මමද ආපසු ආවෙමු. වෑන් හෙල්සින්ට එක්වරම හිනා ගියේය. ඇඬන තෙක්ම හිනා ගියේය. ඇත්තටම ඔහු අඬන්නට පටන් ගත්තේය. මේ තේරුම් ගත නොහැකි වූ මම ඔහුට සැරෙන් කතා කළෙමි. ඔහු ජීවිතය ගැන දිග හැල්ලක් ඇද පැවේය. මට ඔහු තේරුම් ගත නොහැකි විය. ඔහුගේ සිනහවට හේතුව කුමක්දැයි මම ඇසීමි. ලුසී මැරිලනේ, අවමඟුල් චාරිත්‍ර ලස්සන්ට සිදු කළානේ. හහහහා, ඒකේ හිනා වෙන දෙයක් නෑ, මම තරහින් කීවෙමි. ආතර් කීව මතකද? එයාගේ ලේ ලුසීගේ ඇඟට යනකොට එයාට දැනුනේ හරියට දෙයියන් ඉදිරියේ ඇය ඔහුගේ මනමාලිය වුණා වගේ කියලා. හහහහා. ඕ, ඒක ආතර්ගේ හිතට සැනසීම. බොහොම හරි. නමුත් ඔතන තියෙනවා පොඩි ප්‍රශ්නයක්. ඒ කියන්නේ ලුසි බහුපුරුෂ සේවනයේ වරදට අහු වුණානේ. ඒ කොහොමද? ඇයි අපි කී දිනෙක එයාට ලේ දුන්නද? මේ නාකි මම කලින් බැඳලා තියෙති. බහු ශ්‍රී සේවනයේට අහු වුණා නේද? ඔහු කී දේ මගේ හිතට ඇල්ලුවේ නැත. මට තේරෙන්නේ නැහැ මේකේ විහිළුවක් තියෙනවා කියලා. මම අසතුටින් කීවෙමි. ඔහු මගේ උරහිසට අත තබා සංසුන් ලෙස කතා කළේය. ඔබට පුළුවන් මගේ හිත ඇතුළට රිංගන්න. මං හිනාවෙනකොට, හිනාවෙන්න ඉස්සර, හිනාවෙන්න පස්සේ ඔය සමහර විට ඔක්කොටම වැටිය මං ගැන අනුකම්පා කරાવી. ඇයියේ, මම ප්‍රශ්න කළෙමි. මං දන්න හින්දා ඔහු යලි කල්පනාවට වැටුනේය. එක්ව සිටි අපි දැන් විසිරී හුදකලාව කල් ගෙවමු. ජනාකීර්ණ නංඩන් නගරයට ඇතින් හැන්ස්ටන් කන්දට උඩින් උදාවන හිරුගේ රශ්මියෙන් තැවී පිරිසිදු වාතයෙන් නිවි ඉබේ වැවෙන වනමල් වලින් අලංකාර වූ පාළු සොහොන් බිමක පවුලේ සොහොන් ගැබ තුල ලුසී නිදයි. ඉතින් මට මේ දිනපොත සටහන් කර අවසන් කළ හැකිය. මා තවත් මෙසේ සටහන් තපනු ඇත්තේ දන්නේ දෙවියන් වහන්සේ පමණි. මා එසේ කළොත් ඒ අන් මිනිසුන් ගැන අන් මාතෘකාවන් යටතේ ප්‍රයෝජනය ගැන්ම සඳහා විය යුතුය. මගේ ජීවන වෘත්තියට යළි එක්වීමට පෙර ශෝකයෙන් හා බලාපොරොත්තු රහිතව මගේ ජීවිතයේ අපූරු සිද්ධීන් ඇතුළත් මෙහි අවසාන වශයෙන් මා සටහන් කරන්නේ නිමි යන්නෙනි. සැප්තැම්බර් 25 වෙනිදා වෙස්මිනිස්ටර් ගැසට් පත්‍රය. හැම්ස්ටර්ඩෑන් අබිරහසක්. කෙන්සිටන් බීතිය. පිහියෙන් අනින ස්ත්‍රිය සහ කළු ඇඳගත් ස්ත්‍රිය යන ශීර්ෂ පාඨයන් ඇතතේ වාර්තා කරන ලද සිද්ධීන්ට සමාන සිද්ධීන් මාලාවකින් හැම්ස්ටන් ප්‍රදේශවාසී වූ කැළඹීමට පත්ව සිටිති. පසුගිය දින කිහිපය තුළ ළමයින් අතුරුදහන් වීමේ සිද්ධීන් ගණනාවක් වාර්තා වී ඇත. මේ හැම සිද්ධියකටම මෙන් ගොදුරු ළමුන්
තමන්ට සිදු වූ දේ ගැන විස්තර පැහැදිලි කිරීමට තරම් මේරු අය නොවන අතර ඔවුන්ගෙන් යන්තම් හෝ දැනගන්නට ලැබුණු කරුණු වලින් හෙළිවන්නේ ඔවුන් ලස්සන නෝනා කෙනෙක් එක්ක කල් ගෙවූ බවය. ළමුන් සෑම විටම අතුරුදහන් වී ඇත්තේ සවස් යාමයේ. මෙයින් දෙවතාවක දීම නැති වූ ළමයා පසුදින උදේ වෙනතෙක් සොයාගත නොහැකි වී ඇත. නැති වූ පළමු ළමයා පවසා ඇත්තේ ලස්සන නෝනා ඇවිදීමට යාමට තමාට අඬ ගැසූ බවය. අනෙක් ළමයින්ද මේ විදියේ හේතුන් දැක්වීමට හුරු වී ඇත. දැනට මේ ප්‍රදේශයේ ළමුන්ගේ ජනප්‍රිය ක්‍රීඩාව වන්නේද ලස්සන නෝනා ලෙස රඟපාමින් හැංගිමුත්තන් සෙල්ලම් කිරීමය. කෙසේ වුවද මෙහි බැරෑරුම් පැත්තක් ඇත. රාත්‍රියේ අතුරුදහන් වූ සෑම ළමයෙකුගේම උගුරේ තුවාල දක්නට ඇත. මීයෙකු හෝ කුඩා බලු පැටවකු හෝ හපා කෑමේදී ඇතිවන තුවාලයකට සමාන මෙම සීරීම් සලකුණු ඒකාකාරය. හැම්ස්ටන් කෙලිබිමේ මම්මුලා වන ළමුන් ගැන දඩාවතේ යන බල්ලන් ගැන සෝදිසියෙන් සිටින ලෙස පළාතේ පොලිසියට උපදෙස් ලැබී ඇත. සැප්තැම්බර් 25 වෙනිදා වෙස්මිනිස්ටර් ගැසට් පත්‍රය අතිවිශේෂ. හැම්ස්ටන් භීෂණය. තුවාලුව තවත් ළමේ. ඊයේ රාත්‍රියේ නැති වූ තවත් ළමයෙකු හැම්ස්ටන් කෙලිබිමේ ප්‍රදේශයේ පාළු පැත්තක වන ෂූටර් කන්දේ පඳුරක යට සිට සොයා ගන්නා ලද බවට අපට දැන් වාර්තා වේ. මේ ළමයාගේ උගුරේද තුවාල සලකුණු දක්නට ඇත. දුර්වලව වැහැරී සිටි ඔහුද යන්තම් සිහියා විට පවසා ඇත්තේ ලස්සන නෝනා තමාට අඬ ගැසූ නිසා ඇය සමග ගිය බවය.